Hello, welcome to SL Gemma Trading Academy YouTube channel. First you learn then you earn. Best trading education YouTube channel in Sri Lanka. Thanks for watching my videos. Good luck with your trading. හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා SL Gemma Trading Academy YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ හැමෝටම. ඉතින් යාළුවනේ අද අරන් ආපු වීඩියෝ එක තමයි ගොඩක් දෙනා අහලා තිබුණා Binance account එකක් හදන්නේ කොහොමද කියලා. ඉතින් අලුත් අප්ඩේට් එකකින් පස්සේ ඔයාලට අලුත් features කීපයක් ඇවිල්ලා තියෙනවා. ඒකත් එක්කම මම මේ වීඩියෝ එක ඉස්සරහට කරන් යනවා. ඒක නිසා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකත් එක්ක ඉස්සරහට රැඳෙන්න පුළුවන්. ඉතින් මේකෙදී Binance ගැන විස්තරයක් කරොත් මම Binance platform එක web එකකින් ගිහිල්ලා පෙන්නන්නම් මුලින්ම. ඉතින් Binance ගැන කිව්වොත් දැනට තියෙන ලෝකේ තියෙන අංක එකේ crypto currency exchange market එක තමයි Binance කියන්නේ. ඒ වගේම මෙයාලගේ exchange market එකට වඩා මෙයාලා දැන් trading platform එක හොඳට develop කරලා තියෙනවා. ඒක නිසා ගොඩක් දෙනා මේ Binance එක තුලින් trade කරන්න පුරුදු වෙලා තියෙනවා. ඒකේ ක්‍රම කිහිපයක්ම තියෙනවා. ඉතින් trade කරන ඔයගොල්ලෝ දැනටත් දන්නවා ඇති. සමහරු නොදන්නවත් ඇති. ඉතින් අලුත් අයට account එකක් හදාගන්න හැටි සහ account එක verify කරගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් කියලා දෙන්න හදන්නේ. ඉතින් මම මේකට Android email wallet එකක් use කරනවා. මම මොකද මගේ real account එක මම හදලා තියෙන නිසා මම වෙනත් account එකක් හදන්න Android email wallet එකක් use කරන්නේ මේ වැඩේ කරන්නේ කොහොමද කියලා ඔයාලට පෙන්වන්න ඕන හින්දා. ඉතින් මේකෙදි ඔයාලගේ අතේ තියෙන Android phone එකෙන් සහ Apple phone එකෙන් ඔයාලට මේ වැඩේ පහසුවෙන්ම කරගන්න පුළුවන්. ඉතින් මේකට desktop version එක use කරන්න පුළුවන්. නැත්නම් PC එකෙන් register වෙලා මේ විදිහට එහෙම වැඩේ කරගන්න පුළුවන්. නමුත් මේකෙදි verification වලට ගියාට පස්සේ අලුත් update එකේ ලේසිම වැඩේ තමයි Android හෝ Apple app එක දාගෙන ඔයා verification වලට enter වෙන එක. නැත්නම් verification වලට යන එක. ඉතින් ඒකෙදි ඔයාලට වෙන platform වල වගේම මේකෙදිත් කරන්න තියෙන්නේ passport එක හෝ driving license එක use කරන එක. ඒ වගේම ඔයාට අවශ්‍ය document එකක් හදාගන්න මේගොල්ලන්ට ඔයාව verify කරගන්න නැත්නම් address එක verify කරගන්න. ඉතින් මේ හැම දෙයක් ගැන මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඒ වගේම 2023 මේ අවුරුද්දේ අප්ඩේට් වෙච්ච එකක් ගැන මම කිව්වා. ඉතින් ඒකෙදි අප්ඩේට් වුණු එකම දේ තමයි අපි ශ්‍රී ලංකාවේ ඉන්න අපිට අපේ normal ID එක නැත්නම් සිංහල ID එකෙන් verification කරන්න මේගොල්ලෝ chance එකක් ලබා දීලා තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාලට දැන් අලුත් account හදද්දි සිංහල ID එකනොත් verification කරන්න පුළුවන් අවස්ථාව ලැබිලා තියෙනවා. ඉතින් එහෙනම් මේ වීඩියෝ එකේ ඉස්සරහ ටික අපි බලමු කොහොමද ඉස්සරහට ගිහින් බලමු කොහොමද අපි මේ account එක හදාගෙන ඉදිරි වැඩ කටයුතු ටික කරගන්නේ කියලා. ස්තුතියි. හරි යාළුවනේ මම කිව්වා ඔයගොල්ලන්ට මම මේ app එක හදාගන්න Android email wallet එකක් use කරනවා කියලා. ඉතින් මම ඒක download කරන් install කරන් තියෙන්නේ. ඉතින් මම මුලින්ම කරන්නේ ඒ Android email wallet එකේ තියෙන Play Store කියන එක click කරනවා. ඉතින් ඔයගොල්ලන්ටත් කරන් තියෙන ඔයගොල්ලන්ගේ phone එකේ Play Store button එක click කරලා Binance කියලා type කරලා search කරගන්න. search කරගත්තට පස්සේ මෙන්න මේ වගේ Binance app එක ඔයාලට පෙන්නනවා. පෙන්නුවට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේක install කරගන්න. ඉතින් install කරගන්න ටික වෙලාවක් යනවා. ඉතින් ඒකට සාමාන්‍ය megabyte 150ක් වගේ තියෙන්න ඕන. ඉතින් ඒකට data ready කරගෙන ඔයා මේ Binance app එක download කරගෙන install කරගන්න. ඉතින් මම ඔයාලට ඊළඟට step එකෙන් කියලා දෙන්නම් කොහොමද Binance එක install කරගත්ත account එකෙන් කොහොමද අපි වැඩ ටික කරගන්නේ කියලා නැත්නම් Binance account එක create කරගන්නේ කියලා. හරි යාළුවනේ ඔයගොල්ලන්ට පේනවා ඇති Binance app එක download කරලා install කරගත්තම main interface එක නැත්නම් මූලික විදියට ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි පේන්න තියෙන්නේ. ඉතින් එතනදී ඔයාලට මෙන්න මේ sign up with email or phone එක හෝ නැත්නම් continue with Google කියන එක දෙන්න පුළුවන්. ඉතින් මම recommend කරන්නේ මේ sign up with email and phone කියන එක තමයි. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ create personal account කියලා එනවා. ඉතින් ඒකෙදී ඔයාගේ email එක type කරගන්න ඕන. ඊට පස්සේ යට තියෙන එකට referral ID එකට
ඔයාට මගේ referral ID එක ඔයා කැමති නම් දෙන්න පුළුවන්. පල්ලෙහා description එකේ තියෙනවා. ඒක දීලා next button එක click කරපු ගමන් ඔයාව අරන් යනවා මෙන්න මේ වගේ email verification step එකකට. ඉතින් email verification step එකට ගියාම ඔයාට තියෙන්නේ එතන එහා පැත්තේ තියෙන code send කියන එක ඔබන්න. ඔබලා ඉවර වෙලා ඔයාට කරන් තියෙන්නේ ඔයාගේ email එකට යන්න. email එකට ගිහිල්ලා බලන්න Binance එකෙන් මේ වගේ email එකක් ඇවිල්ලා තියෙනවද කියලා. ඉතින් අනිවාර්යෙන් email එක එනවා register වෙච්ච IP address එකත් එක්ක මේ වගේ confirmation your registration කියලා. ඉතින් ඒක email එක click කරන්න. click කරලා ඒකේ එන code එක අරගෙන ඔයාට තියෙන්නේ මෙතන type කරගන්න. ඉතින් ඕක තමයි Binance account එකකින් verify කරගන්න මූලික step එක විදියට email verification එක අපි කරගන්න code එක enter කරන්න තියෙන්නේ. enter කරලා ඔයාලා submit දුන්න ගමන් ඔයාට අහනවා strong password එකක් මෙතනට දෙන්න කියලා. ඉතින් ඊට පස්සේ ඔයාට කරන් තියෙන්නේ මෙතන අකුරු සහ ඉලක්කම් යොදාගෙන strong password එකක් generate කරගන්න එක නැත්නම් create කරගන්න එක. ඊට පස්සේ ඔයාට කරන් තියෙන්නේ මෙතන next කියන button එක click කරන එක. next කියන button එක click කරාට පස්සේ ඔයාට ටික වෙලාවක් යනකොට ඔයාගේ account එක create වුණා කියලා මේගොල්ලෝ කියනවා. ඉතින් ඊට පස්සේ ඔයාට කරන් තියෙන්නේ මෙතනදී account එක okay කරගන්න නැත්නම් account එක verify කරගන්න එක තමයි නැත්නම් account එක verification කරගන්න තමයි ඊළඟ step එක විදියට අපිට කරන්න තියෙන්නේ. ඉතින් මේ next button එක click කරපු හැටියෙම ඔයාට මෙන්න මේ වගේ account create successfully කියලා එනවා. ඊට පස්සේ ඔයාට මේ done කියන button එක ඔබන්න තියෙන්නේ. done කියන button එක එව්වට පස්සේ ඔයාගේ app එකෙන් ඔයාව අරන් යනවා මෙන්න මේ වගේ main interface එකකට ඔයාගේ Binance account එක create වෙලා දැන් තියෙන්නේ account verification එක තමයි දැන් කරගන්න තියෙන්නේ කියලා. ඉතින් ඒකදී ඔයා කරන්න ඕන මේ account verification එක කරගන්න යට තියෙන verify now කියන button එක click කරන එක. ඉතින් මේ verify now button එක click කරාට පස්සේ ඔයාව අරන් යනවා මෙන්න මේ වගේ verification first step එකට. ඉතින් මේකදී ඔයා කරන්න තියෙන්නේ ඔයාගේ country එක select කරන එක. ඉතින් automatically අපේ ශ්‍රී ලංකාව click වෙලා එන්නේ නැත්නම් connect වෙලා එන්නේ. ඉතින් මෙතනදී ඔයාට අවශ්‍ය වෙනවා මම කලින් කිව්වා වගේ driving license එක හෝ passport එක. ඉතින් ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙතනට ඔයාගේ නම සම්පූර්ණ passport එක හෝ driving license එක හෝ නැත්නම් ඔයාගේ national ID එකේ තියෙන විදිහට නම සම්පූර්ණ විදිහට දෙන්න. වෙනස් කරන්න එපා. ස්පෙල් එකක් පාබෙල් එකක් මොකද එහෙම වුණොත් ඔයාට වෙරිෆිකේෂන් වලදී ගැටලුවක් වෙන්න පුළුවන්. ඉතින් අලුත් අප්ඩේට් එකේදී ඔයාට මම කිව්වා වගේ සිංහල ID එකත් මේකට දෙන්න පුළුවන් නිසා හරියටම සිංහල ID එකේ තියෙන එක ඉංග්‍රීසි වලින් ටයිප් කරලා continue කියන බටන් එක ඔබන්න. ඊට පස්සේ ඔයාගෙන් ආයෙ අහනවා nationality එක නැත්නම් country එක ආයෙ select කරන්න කියලා. එතන දෙන්න දීලා ඉවර වෙලා ශ්‍රී ලංකාව දීලා ඔයාට ඊළඟ ස්ටෙප් එකේදී කරන් තියෙන ඔයාගේ බර්ත්ඩේ එක දෙන්න. ඉතින් එතනටත් ඔයාගේ උපන්දිනේ නිවැරදිව දෙන්න. මොකද ඔයාගේ Binance account එකට ඔයා දෙන proof එක අනුව නැත්තම් ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙතන ඔයාගේ home address එක නැත්තම් ඔයාගේ address එක type කරන්න. ඉතින් ඔයාට ඊළඟට කරන් තියෙන නිවැරදිව ඔයාගේ address එක type කරන්න. ඒකට මම කලින් කිව්වා ඔයාට document එකක් ready කරගන්න කියලා. document එක ready කරගන්න කිව්වේ ඔයාගේ verification එකට හරියන English වලින් තියෙන document එකක් නම් වඩා හොඳයි. ඉතින් ඔයකට මම කලින් කිව්වා වගේ විදුලි බිලක් හෝ ජල බිලක් හෝ නැත්නම් bank statement එකක් මේකට පාවිච්චි කරන්න. එතකොට ඔයාට මේ document verification එකට කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට continue දුන්නාට පස්සේ ඔයාගෙන් මෙතන අහනවා postal code එක. ඔයාට Google එකේ type කරලා ඔයාගේ district එක අනුව postal code එක අරගෙන මෙතන type කරන්න පුළුවන්. ඊළඟට ඔයාට කරන් තියෙන මෙතන city කියන එක type කරන්න ඔයාගේ නගරය type කරලා continue button එක දෙන්න. ඊට පස්සේ ඔයාට කරන් තියෙන මෙන්න මේ document verification කියන එක ඔයාට පුළුවන් ඔයාගේ අතේ තියෙන ID එක හෝ passport එක හෝ driving license එක click කරලා මෙතන continue button එක press කරන එක. ඉතින් මම කලින් කිව්වා වගේ සිංහල ID එකටත් පුළුවන් driving license එක passport එක නම් වඩා හොඳයි.
ඒක අතේ තියාගෙන continue button එක click කරන්න. ඊට පස්සේ ඔයාලට මේ document verification කියලා ආයෙ නැවත step එකක් පෙන්නනවා. ඊට පස්සේ ආයෙ ඔයාලට continue තමයි මෙතන click කරන්න තියෙන්නේ. continue click කරාට පස්සේ ඔයාව ඊළඟ step එකට අරන් යනවා. එතෙන්දී ඔයාලට කරන්න තියෙන්නේ screenshot එකක් මේ photo එකක් ගන්න එක ඔයාගේ driving license එකේ සහ passport එක හෝ ඔයාගේ national ID එකේ ඉස්සරහ සහ පිටිපස දීලා ඊළඟට ඔයාට මේක අප්ලෝඩ් කරන්න තියෙන්නේ මෙතන ස්ටෙප් එකේ. හරි යාළුවනේ ඊළඟට ඔයාලට කරන්න තියෙන මෙන්න මේ turn on camera කියන එක ඔබලා ඉවර වෙලා පල්ලෙහා තියෙන සුදු පාට capture button එක press කරලා ඔයාගේ passport එක හෝ identity එකේ front එක සහ back එක capture කරන එක විතරයි. එතන ඉඳන් ඉදිරි step ටික ඔයාට ඊළඟ වීඩියෝ clip එකෙන් බලන්න පුළුවන්. හරි යාළුවනේ ඔයගොල්ලෝ දකින්න ඇති කොහොමද අපි මූලික ස්ටෙප් ටික කරගන්න කියලා මේ identity verification එකේ. ඉතින් මෙතනින් පස්සේ ඔයා කරන්න තියෙන්නේ ඔයාගේ සිංහල ID එක හෝ නැත්නම් driving license එක හෝ නැත්නම් passport එක. ඉතින් මේකේ front එක සහ back එක මේගොල්ලන්ට අප්ලෝඩ් කරන්න ඕන. ඉතින් ඒකෙදී ඔයාලට front එක ෆොටෝ එකක් ගන්න හැටි සහ back end එක ෆොටෝ එකක් ගන්න හැටි මේගොල්ලෝ පෙන්නනවා. එතනදී ඔයාලට අපි සාමාන්‍යයෙන් ෆෝන් එකෙන් ෆොටෝ එකක් ගන්නවා වගේම හරියට නිවැරදිව ඒ තියෙන අදාළ ඩීටේල් ඔක්කොම පේන්න ඔයාලට කරන් තියෙන්නේ මෙතනට කැප්චර් එක ලබා දෙන්න. එතකොට ඔයාලට මෙතනදී වෙරිෆිකේෂන් එක අරන් යනවා මේගොල්ලෝ ඉස්සරහට. ඉතින් ඒකදී ඔයාලට ලයිසන් එකේ හෝ passport එකේ හෝ නැත්නම් සිංහල ID එකේ back end එක සහ font එක දුන්නාට පස්සේ ඔයාලට ඊළඟ step එක විදියට එන්නේ මෙන්න මේ වගේ ඔයාගේ මූණ verification කරගන්න step කිහිපයක්. ඉතින් මේකෙදී ඔයාලට කරන්න තියෙන්නේ ඒගොල්ලෝ කියන විදියට face verification එකට ready වෙන්න. ඉතින් මේකෙදී සාමාන්‍යයෙන් කරන්න කියන්නේ මේක continue කරපු ගමන් ඔයාට ඔළුව වනන්න කියනවා දෙපැත්තට. ඒ වගේම කට අරින්න කියනවා. ඒ වගේම ඇස්පිහ ගහන්න කියනවා. ඔය වගේ පුංචි පුංචි දේවල් කිහිපයක් තමයි මෙයාලා face verification එකේදී කරගන්නේ. එතනදී එයාලා true කරගන්න හදන්නේ ඔයා අප්ලෝඩ් කරපු මේ identity හෝ passport එක හෝ driving license එකේ ඉන්න කෙනාමද මෙතනදී ඉන්නේ කියලා බලා ගන්න තමයි ඒගොල්ලෝ මේක verification එකක් විදියට කරන්නේ. ඉතින් එතනින් පස්සේ ඔයාට මේක continue කරගෙන ඉස්සරහට ගියාම ඔයාට මෙන්න මේ වගේ under review කියලා පෙන්නාවි ඔයාගේ verification එක නැත්නම් ID verification එක. ඉතින් ඊට පස්සේ ඔයාට පැය කිහිපයක් ගත වෙනකොට ඔයාට මේක complete වෙලා තියේවි ඔයාගේ ID verification එක. හරි. ID verification complete වුණාට පස්සේ යාළුවනේ ඔයගොල්ලන්ට එනවා document verification එක කරන්න. එතනදී ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ ඔයාගේ address එක හරියටම නිවැරදිව ලබා දීලා ඔයාගේ country එක ලබා දීලා මෙතනින් අප්ලෝඩ් කරන්න කියනවා අවශ්‍ය document එක. ඔයාට හොඳම දේ තමයි bank statement එකක් හෝ නැත්නම් ජල බිලක් හෝ විදුලි බිලක් ලබා දෙන එක. එතකොට ඒගොල්ලෝ වැඩි වෙලාවක් යන්නේ නැතුව මේක අපිට approval එක ලබා දෙනවා. ඉතින් මේකෙදි කරන්න ඕන හොඳම දේ තමයි මේගොල්ලෝ කියලා තියෙනවා නම same වෙන්න ඕන national ID එකේ තිබිච්ච විදිහට. ඒ කියන්නේ ඔයා දීපු සිංහල ID එකේ හෝ නැත්නම් passport එකේ හෝ නැත්නම් driving license එකේ තියෙන නමට සමාන වෙන්න ඕනේ. ඒ වගේම ඔයා දීපු address එකට මේ ඔයා අප්ලෝඩ් කරපු address එක සමාන වෙන්න ඕන. ඒ වගේම මේ ඔයා අප්ලෝඩ් කරන document එක මාස 3ක් ඇතුළත වෙච්ච update document එකක් වෙන්න ඕන. ඉතින් ඒකදී bank statement එකක් වගේ නම් මාස 3ක් ඇතුළත වෙන්න ඕන. ඒ වගේම ජල විදුලි බිලක් නම් අනිවාර්යෙන් මාස 3ක් ඇතුළත වෙන්න ඕන. දැන් ඔයා වර්තමානයේ අප්ලෝඩ් කරන වෙලාව හැටියට. ඉතින් එහෙම දීලා ඔයා මෙතන submit button එක click කරපු ගමන් ඔයාට අර වගේම under review එකක් යනවා. ඒගොල්ලෝ බලනවා මේක proof කරගන්න මේ කිව්ව කාරණා එක. එතකොට සාමාන්‍ය පැය 24ක් ඒකට ගත වේවි. ගොඩක් වෙලාවට සමහර වෙලාවට ශනිකවම verification complete වෙන වෙලාවල් තියෙනවා. ඒක නිසා ඔයා අවම වශයෙන් පැය 24ක් අත් ඉවසලා ඉන්න මේ වැඩේ වෙන්න. ඉතින් ඔන්න ඔය ටික තමයි
මේ Binance account එකක් හදලා identity verification එක කරලා ඒ වගේම address proof verification එක කරලා Binance account එක trading කරන්න සකසා ගන්න. ඉතින් ඔන්න ඔය ටික කියලා දෙන්න තමයි අද වීඩියෝ එක මම අරගෙන ආවේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට වැදගත් වෙයි කියලා මේ වීඩියෝ එක. මොකද මම කලින් කරපු වීඩියෝ කිහිපෙම තිබුණේ Binance එක හරහා payment කරන වීඩියෝ එකක්. ඒ වගේම නැත්තම් earning කරන app එකක්. ඒකට Binance එක වැදගත් වුණා හැම දිනාටම. ඒක නිසා තමයි මම මේ වීඩියෝ එක වේලෙසනින්ම අරන් එන්න හේතුව. ඉතින් ඕගොල්ලන්ට මම හිතනවා මේක වැදගත් වෙයි කියලා. ඉතින් මේක වීඩියෝ එකත් වැදගත් වුණා නම් ඔයාලට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා කරපාරක් දෙන්න මට කරන උදව්වක් විදියට. එහෙනම් මේ වගේ අලුත් වෙන වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන් ගිහිල්ලා එන්න හැමෝටම සුබ දවසක්.